රෑ. මගේ කෙල්ල වැඩි ඇඳුම් ඇඳගෙන ඉන්න කැමති නෑ. මොනවා අඳින්න අරගෙන දුන්නත් ඒක නිසා වැඩක් නෑ. ඒජන් ප්‍රොවොකේටර් එන්න කියනවා යන්න මට බෑ. මම දඟලන්නේ නෑ, කැමති අතර ඉන්න තමයි. මම ගලවන්නේ නෑ, කැමති පැත්තට ගන්න තමයි. යටින් බීට් කරද්දි බෙල්ලෙන් අල්ලන් ඉන්නේ මම තමයි. ඔක්කොම සීට් ඩිප්සික් කරන්නේ ඉන්ට්‍රස් එක බලලා තමයි. පරිස්සම් කරලා හදපු දුවලා එන්නේ තාප්පෙන් පැනලා. මම ආත්මෙන් ආත්මෙට ආදරේ පැන ඇරලා. රව්වේ ගේන්නේ දෝලාවෙන් මේ රියල්ම සිද්ධිය මාලාවේ. එදා හම්බුණා හොඳටම පූජාවෙන් ඩෝ එළියට බෑපා ශාලාවේ. මේ රූකඩ කාලෙන් කාලෙට නටයි අපි දාන්නේ කාලෙන් තාලෙට එකයි. දීගමු සෙල්ලමේ වයින්නේ දෙක වෙන. පාතාලේ ඒ තාලේ මේ තාලේ ඔක්කොම ඉස්පිරිතාලේ බුද්ධි කරන දෙයක් මීටරෙන්. එක්කෝ උඹලා යන්න කලින් පාර සල්ලි දීලා ගනින්න. අපේ පැත්තේ මාර සිද්ධි හඳට කොහෙද මේ කාකි මල්ලි? ෂේප් එකේ මං මාරු වෙද්දි අස්සේ ගහන් මගේ මල් වල සල්ලි. අපේ පැත්තේ මාර සිද්ධි හඳට කොහෙද මේ කාකි මල්ලි? බඩු හංගන්නට මං ලං වෙද්දි මාංචු අතේ මේ මටත් නොදැනි. පොලිසිය ආවා කොල්ලෝ හැංගුණා මල් පැකට් ඔක්කොම බංකර් ගැහුවා. තාප්ප පෙරලන් බුඩුක්කු අස්සෙන් ෂෝට් කට් වලින් ගැන්ග්. ඌ ළඟ මිනිස්සු ඉන්න. ඌට ගොඩක් ආයුධ තියෙනවා. ඌට ගේමක් ගහන්න නම් හොඳට ප්ලෑන් කරන්න වෙනවා සර්. Hey, ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං. මං පුරයි ඩම් තුනයි ඇස් දෙකයි කන්. අපි එකයි නම් කුලයි බෙදයි ඕනෑ බං. ඔව් වෙනයි මං වඩි. ඔව් ඒක තමයි ප්‍රශ්නේ නැහැ විනිශ්චය. පෙම සුන්දරම වැරැද්ද. නරක බඹරෙක් මං ඔයා මල් කිනිත්ත. මිතුරු කමට එහා ගිය කැමැත්ත. මොලෙට ඉන්නම නොදී හදයි කළේ පෙරැත්ත. ඔව් ගන්නන් කාලේ පස්සට ආයෙම යන්න මං අපේ අවසන් වර හමුව දාන මේ හිතේ තිබ්බ හැම දේම එක ගානෙම නෑරම කියා ගන්න යෝන උනේ ඒක තමයි මේ වෑයම. ඉරේ හදේ ඔයා තියාලා. හොට් හන්ද පානේ යන්ද කෙල්ලේ නෑනේ බොරු ෂෝ. ගමේ ගොඩේ ආරෙට ගති ගුණ ඕසෙට ඇවුම් කිරිබත් වරදින් නෑ මෙහෙ මේසෙට. පොඩ්ඩක් මම අහ නැති එක වුණත් නාහෙට. උඹයි ගැලපෙන්නේ බැඳ ගන්න කාර් කාරෙට. අන්දලා ගන්න ඇන්ටි මෙයා මක්කේ මන්න මාලි. ලංකාව මගේ රට ලංකාව වැඩි වැඩි නැගිටින එක නම් කලාව. කාල වාසි දන මතම ආසි හිත ඉපිලෙන සතුටකින් මම නම් පාවි. අපේ හීන පාවි මල් මාල දාවි රජ යන දවසට මම දැන් නම් පේවි. වෙල කාල වාසි දන මතම ආසි හිත ඉපිලෙන සතුටකින් මම නම් පාවි. අපේ හීන පාවි මල් මාල දාවි..